චාල්ස් ඔස්ටෝන් නැමැති මෙම පුද්ගලයා ලොව දීර්ඝතම කාලයක් පැවති ඉක්කාවට හිමිකම් කියනවා. 1922 වසරේ සිට 1990 වසර දක්වා වසර 68ක් පුරාවට මොහුගේ මෙම ඉක්කාව තිබිලා තියෙනවා. මුල් කාලයේ විනාඩියකට ඉක්කා 40 සිට 1990 වසරේදී ඉක්කා 20 දක්වා ක්‍රමයෙන් අඩු වෙලා තියෙනවා. 1990 වසරේදී ඉක්කාව නැවතුන අතර 1991 වසරේදී මොහු මිය ගිහින් තිබෙනවා. ලොව දීර්ඝතම ඉක්කාවට හිමිකම් කරන පුද්ගලයා වන්නේ මොහුයි. ඉතින් මේ වීඩියෝ එකට ලයික් කමෙන්ට් කරන්නත් අමතක කරන්නට එපා. මේ වගේ වීඩියෝ ඉදිරියට නැරඹීමට අපේ channel එක subscribe කරලා අප සමග දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ඔබට සුබ දවසක් වේවා.